අයිබෝවන් ගොඩක් අහලා තිබ්බ මේ වැට් එක සම්බන්ධව කොහොමද කොටස් වලින් බලපාන්නේ පුද්ගලික දේවල් වලට බලපාන්නේ කොහොමද කියලා. ඉතින් සරලව කිව්වොත් වැට් බද්දෙන් ඔයගොල්ලෝ දන්නවා භාණ්ඩ හා සේවා වල මිල වැඩිවීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒතකොට සිද්ධ වෙන්න පුළුවන් කියලා කියන්නේ ඒක එන් කස්ටමර් කෙන් තමයි ගන්න. රයිට්. ඉතින් වැට් බද්ද සම්බන්ධව අපි බලමු 2024 වර්ෂයේ දැන් 2023 වර්ෂයේ ජොබ් කරන කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ට ඉන්කම් ටැක්ස්, පේ ටැක්ස් වැඩි වෙලා තියෙනවා. හැම භාණ්ඩ සේවා වල මිල වැඩි වෙලා තියෙනවා. දැන් 2024 වර්ෂයේදී වැට් එක හින්දා ව්‍යාපාර කරන කට්ටියට නැවතත් පොඩි ප්‍රශ්න එන්න පුළුවන්. disposable income කියන පැත්තට වදින්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් බලමු. හැබැයි ව්‍යාපාර සහ ආදායම් ටිකක් වැඩි කරගත්තොත් වැඩි කොට දාගන්න පුළුවන්. ඒත් අපි දැනගෙන ඉන්න ඕනේ මොන වගේ මේ භාණ්ඩ සේවා වලට මේ වැට් එක වදිනවද කියලා. අපි දැන් බලමු. එතකොට අපි බලන්නේ 15% තිබ්බ වැට් බද්ද තමයි 18% වෙනකන් වැඩි වෙන්නේ. එතකොට 3%ක වර්ධනයක්. සමහර භාණ්ඩ සේවා වලට අලුතින්ම බද්ද ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒත් අපි බලමු මොනවද මේ භාණ්ඩ කියලා. එතකොට පාර්ලිමේන්තුවේ සම්මත වෙච්ච විදිහට මෙතෙක් භාණ්ඩ 97කට වැට් අය නොකරපු අවස්ථාවක් තියෙද්දී මේ අලුත් භාණ්ඩ 97ක් හඳුන්වලා දීලා තියෙනවා වැට් බද්දට. එතකොට බලමු මොකද්ද මේ වැට් බද්දට අලුතින්ම හඳුන්වා දීම භාණ්ඩ 97 සම්බන්ධ. එතකොට අපි බලමු ඉස්සෙල්ලා පොහොර වලින්. එතකොට රසායන පොහොර කෘෂිකාර්මාන්තයට යොදා ගන්න යන්ත්‍ර උපකරණ වැට් බද්දට අයිති වෙනවා. ජංගම දුරකථන, සෙලියුලර් ෆෝන්ස්, මොබයිල් ෆෝන්ස් උත් දැන් වැට් එකට අලුතින්ම එකතු වෙනවා. එතකොට මෙඩිකල් ඉක්විප්මන්ට්, ඖෂධ නිෂ්පාදනය කරන යන්ත්‍ර සූත්‍ර, ගිලන් රථ ආනයනය, ඔන්න මේවත් වැට් බද්දට අයිති වෙනවා 2024 ඉඳන්. විශේෂයෙන් බැලුවොත් අපි බලන්න ඕනේ මේ 2024 ඉඳන් ඔන්න පෙට්‍රල්, ඩීසල්, ගෑස් වලටත් වැට් බද්ද ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒක තව බැලුවොත් පාවාහන නිෂ්පාදනයටත් ගහලා තියෙනවා රබර් සම්බන්ධව නේද? එතකොට එතනටත් ගහලා තියෙනවා වැට් බද්දක්. එතකොට දේශීය නිෂ්පාදනය කරන ඕලන් දන්නවා දැන් ඉදිරියේදී රබර්, බිත්තර, පොල් තෙල්, තේ, පොල් කිරි හැම දියර වර්ගයකටත් ඔන්න වැට් එක ඉන්ට්‍රොඩියුස් වෙනවා. කාලහමාරයි 2024ට නේද? එතකොට සීනි, ගෝල්ඩ්, ඇසසරිස්, ෆාම් ඔයිල්, කොප්පරා ඔක්කොමටම වැට් එක බද්ද පන වෙනවා. සෝලර් පැනල් උත් ගන්නවනේ දැන් අපි ඉලෙක්ට්‍රිසිටි වැඩි කියලා නේද? අන්න සෝලර් පැනල් එකටත් ගැහුවා වැට් එක. ගෘහස්ත සූර්ය බල පද්ධතියක් තියෙනවා නම් ගැහුවා ඒකටත් වැට් එකක් 2024. තවත් අලුත් සෙට් එකක් එනවා මෙන්න වැට් බද්දට. මොකද්ද මේ චිත්‍ර ශිල්පියන් ඉන්නේ ආටිස්ලා නිර්මාණය කරන ඒගොල්ලොන්ගේ ආර්ට් වලටත් ඔන්න වැට් එකක් ගහන්න පටන් ගන්නවා 2024 සිට. ඔන්න ටූරිසම් සෙක්ටර් එක නැගීගෙන ආව. හුඟක් හොටෙල්ස් සාමාන්‍යයෙන් බැලුවොත් හොඳට කරගෙන එනවා. ඔන්න ගහුවා වැට් එකක් ටූරිසම් සෙක්ටර් එකට. එතකොට ටූරිසම් ගෙන්වීමේදී ටූරිස්ට්ලා ගේනකොට ඒ කට්ටියට සේවාවන් ලබා දෙන ආයතන වලට වැට් එකක් වදිනවා. එතකොට ඒහා සම්බන්ධ ටූරිසම් සෙක්ටර් එකටත් ඔන්න වැට් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට ටිකක් අවාසි සාගත තත්ත්වයක් එන්න පටන් ගන්නවා 2024. ටූරිසම් සෙක්ටර් එක ඔලුව උස්සන්න පටන් ගත්ත විතරයි ඔන්න වැට් එක. ඔන්න චිත්‍රපට කර්මාන්තේ ඉන්න කට්ටියට නෙගටිව් නිවුස් එකක් තියෙනවා. මොකද්ද වෙන්නේ? චිත්‍රපට බෙදාහැරීම, ප්‍රදර්ශනය, නිෂ්පාදනය කියන ප්‍රොඩක්ෂන් එකටත් ඔන්න වැට් එකක් වදිනවා. ඉතින් ඒ වැට් එක වැදුනම ඒගොල්ලොන්ගේ කොස්ට් එක ඉහළ යනවා නේද? ඒ වගේම එන් කස්ටමර්ට මේක ටිකට් ප්‍රයිස් එකත් වැඩි වෙන්න පුළුවන් චිත්‍රපටයක් බලන්න ගියාම. ඉතින් මේක වක්‍රාකාරව නොදැනුවත්ව අනිත් කට්ටියටත් මේක වදිනවා. ඊළඟ දේ තමයි දේශීය ධාන්‍ය වර්ගය යොදා ගැනීමෙන් නිෂ්පාදනය කරන අධිපෝෂිත ආහාර සහ දේශීය නිෂ්පාදනය කරන පොල් තෙල් සඳහා වැට් බද්දුත් ආය කරනවා. ඔන්න දේශීය ගොවියටත් දුන්න වැට් එකක්. දැන් දීවර කර්මාන්තයේ ආශ්‍රිතව තියෙන බිලි පිටි, බිලි කොකු හැම එකටම 2027 ජනවාරි ඉඳන් ඒකත් ඉන්ට්‍රොඩියුස් කරනවා. පොත් වලට, සංගරා වලට මේකවත් වැට් වලට අයිති වෙනවා කියලා තමයි දැන් ආරංචි මාර්ග තියෙන්නේ 2024 ජනවාරි සිට. ඒතකොට ඇස් කන්නරි නිෂ්පාදනය කරන්න ගන්න රාමු වලට ඒ දේවල් වලටත් ඔන්න වැට් බද්ද ඉන්ට්‍රොඩියුස් වෙනවා 2024 සිට. ඉතින් බලන් යනකොට 2023
නරකයි කියලා හිතන් හිටපු කට්ටිය 2024 කොහොම වෙයිද? දකින විදිහට තත්ත්වය ඉන්කම් එක වැඩි වුණ නැත්තම් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් සරලව කිව්වොත් ඉකොනොමියක් විදිහට shrink වෙන්න පුළුවන්. මොකද consumption කියන දේ පාරිභෝජනය සඳහා තියෙන මිල පාරිභෝජනය සඳහා තියෙන මුදල එන්න අඩු වෙනවා මිනිසුන්ට. ඉතුරු කරන්න ටිකක් අමාරු වෙනවා. අපි බලමු 2024 කොයි වගේ විදිහට යන්න පුළුවන් වේද කියලා. ඉතින් ආරාධනා කරනවා ඔයගලන්ට ඔබගේ ආදායම් වියදම් හොඳට කළමනාකරණය කරලා ආදායම් මාර්ග පුළුවන් තරම් වැඩි කරගන්න උත්සාහ කරන ලංකාවේ ඉන්නවා නම් ගේමක් ගහන්නව වෙනවා. නැත්තම් 2024 ඔයගොල්ලෝ මිඩල් ලෙවල් ඉන්නවා නම් පල්ලෙහා ලෙවල් එකට වැටෙන්න පුළුවන් මේ යන තත්ත්වය අනුව. ඒ නිසා තව දේවල් එක සම්බන්ධ වෙන කැමති නම් අපේ ප්‍රෝග්‍රෑම්ස් එක 076 56 78 78 4 නම්බරට කතා කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ කියන්නේ අපි තව කතා කරමු, ස්ට්‍රැටජිස් ගහමු, අලුත් දේවල් කරන්න අදහස් තියෙනවා නම් කතා කරන්න. අපි එකතු වෙලා ගමනක් යමු. කොහොම හරි මේකෙන් ඉතින් ගොඩ යන්නත් එපයි. එක්ක රට යන්න ඕනේ මේක දාලා, එක්ක මෙහි ඉඳලා ගේමක් ගහන්න ඕනේ. ඉතින් බලමු කොහොම සිද්ධ වෙන්නේ. ඔබ සියලු දෙනාටම ජය වේවා කියන්නත් බෑ නේ යන විදියට. ඒ නිසා ඉතින් කරගෙන යමු. එහෙනම් next video එකෙන් හමු වෙමු. ඔබ සියලු දෙනාටම සුබ රාත්‍රියක්.